හයි යාළුවනේ හැමෝටම ඉතින් ඔයාලා හැමෝම බලාගෙන ඉන්නේ ජනවාරි මාසේ අස්වැසු මුදල් සිස්ටම් එකට තාම දාලා නෑ. ඉතින් කවද්ද සිස්ටම් එකට වැටෙන්නේ, කවද්ද බැංකුවට වැටෙන්නේ කියලා තමයි බලාගෙන ඉන්නේ. ඒ ගැන තොරතුරු තමයි ඔන්න මගේ මේ අලුත් channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. තාමත් ඔයාලා අලුත් channel එකට එකතු වෙලා නැත්නම් මෙන්න මේ වගේ තොරතුරු මග අරින්න නැතුව ඔයාලට දැනගන්න නම් මෙන්න මේ විදිහට දැන් channel එකට එකතු වෙන්න ඕනි. හැමදාම ඉතා ඉක්මනින්ම හරිම තොරතුරු හරියටම දැනගන්න මගේ channel එකට එකතු වෙන්නේ, අලුත් channel එකට එකතු වෙන්නේ මෙන්න මේ විදිහට. මෙතනින් ඔයාලා ඊතලේ තියෙන තැනින් ටච් කරගන්න පෙන්න තැනින්, ඊට පස්සේ ආපහු ඒ ඊතලේ තියෙන තැනින්ම ටච් කරගන්න. ඊට පස්සේ ආපහු මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට ඕල් බෙල් අයිකන් එක ගාවින් ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මගේ අලුත් channel එකට එකතු වෙන්න පුළුවන් අලුත් වීඩියෝ ඉතා ඉක්මනින්ම දැනගන්න හරි තොරතුරු හරියටම. ඔන්න ඔය විදිහට එකතු වුණොත් තමයි ඔයාලට මේ වගේ තොරතුරු මග අරින්න නැතුව දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. නැති වුණොත් ඔයාලට මග ඇරෙනවා. මේ වීඩියෝ බලන්න බැරි වුණොත් ඔයාලට මේ වගේ තොරතුරු දැනගන්න බැරි වෙනවා. එහෙම වුණොත් අස්වැසු මුදල් ගන්න පවා බැරි වෙනවා. මේ විදිහට තොරතුරු දැනගන්න බැරි වුණොත්. ඒක නිසා අනිවාර්යයෙන්ම තොරතුරු දැනගන්න නම් ඔය විදිහටම එකතු වෙන්න ඕනේ. මේක මගේ අලුත් channel එක. අලුත් channel එකට අනිවාර්යයෙන්ම එකතු වෙන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න, අනිත් අයටත් එකතු වෙන්න. ඉතින් ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් යාළුවන්ටත් යවන්න පුළුවන්. ඉතින් ඒ වගේම කවද්ද අස්වැසු මුදල් සිස්ටම් එකට දාන්නේ? ඉතින් ගොඩක් දෙනෙක් බලාගෙන ඉන්නවා. ගොඩක් දෙනෙක් කියනවා මෙන්න මේ විදිහට අද දානවා, හෙට දානවා කියලා. ගොඩක් කට්ටියට මේක එපා වෙලා තියෙන්නේ කට්ටිය මේ එක අහලා අහලා. ඉතින් ඒක නිසා මෙන්න මේ දවස්වල තමයි. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මෙන්න මේ විදිහට මට කෝල් අරන් අහනවා. ඉතින් මෙන්න මේ විදිහට අස්වැසු මුදල් සිස්ටම් එකට දාන්නේ නැද්ද? මේ අවුරුද්දේ ජනවාරි මාසේ දෙන්නේ නැද්ද කියලා ගොඩක් කට්ටිය අහනවා. ඉතින් මෙන්න මේ දවස්වල ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් දවස් මේ සිස්ටම් එකට තාම මුදල් දාලා තියෙන්නේ මේ වෙනකොටත්. ඉතින් ගොඩක් කට්ටිය පෙන්වන්නේ නැත්තේ මේක අප්ඩේට් එකක් නැති නිසා. අප්ඩේට් වුණාට පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් සිස්ටම් එකට දාලා දවස් 3-4ක් ගියාට පස්සේ තමයි අපිට සිස්ටම් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙන මුදල් මෙන්න මෙතන දාලා කියලා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම සිස්ටම් එකට මුදල් දැම්මට අපිට එවෙලම බලා ගන්න පුළුවන් හැකියාවක් නෑ. අද දැම්මොත් අදම බලා ගන්න පුළුවන් හැකියාවක් නෑ. කොහොමත් දවස් 3-4ක් යනවා. ඒ වගේම ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. තව දවස් 3ක් යනකොට ඔන්න ඔයාලට සිස්ටම් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. 3ක් යන්නේ නැතුව 3ක් යන්න ඉස්සෙල්ලා ඔන්න ඔයාලට සිස්ටම් එකේ මුදල් පෙන්නයි. සිස්ටම් එකේ මුදල් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අස්වැසුම් ලැබෙන්නේ කාටද ලැබෙන්නේ නැත්තේ කාටද කියලා මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒක බලන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ අලුත් channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලටත් අස්වැසුම් ලැබෙනවද නැද්ද කියලා ඔයාලට ඒකෙන් බලලා තීරණය කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ අවුරුද්දේ අස්වැසුම ජනවාරි මාසේ ඉතින් කොටස් ඒක කොටසකට ලැබෙන්නේ නෑ. ඉතින් අස්වැසුම ඒක නිසා ඒ කොටස කවුද කියලා ඔයාලට දැනගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ බලන්න පුළුවන් හැකියාවක් තියෙන වීඩියෝ එක දාලා තියෙනවා. ඉතින් අනික් කට්ටියට අනිවාර්යයෙන්ම සිස්ටම් එකට තව දවස් 3ක් 4ක් යනකොට අනිවාර්යයෙන්ම සිස්ටම් එකට මුදල් වැටෙයි. ඉතින් බය වෙන්න දෙයක් නෑ. සිස්ටම් එකට වැටුණ ගමන් මං වීඩියෝ එකක් අරන් එන්නම්. ඒත් ඒ වගේ බැංකුවට ගන්න පුළුවන් එන්නේ කවද්ද ඒ තොරතුරුත් අනිවාර්යයෙන් මේ channel එකෙන් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. channel එකට තාමත් ඔයාලා එකතු වෙලා නැත්නම් දැම්ම එකතු වෙන්න. එකතු වුණොත් තමයි ඔයාලට මේ වගේ තොරතුරු දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.